ආයිබෝන් සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් ඔයාලා මේක උඩ ඉන්නේ SL Tips YouTube channel එකෙන් ගෙන තවත් අලුත් ප්‍රීමියම් වීඩියෝ එකක. ඉතින් අද මම අරන් ගන්න තියෙනවා ඔයාලට තවත් අලුත්ම වීඩියෝ එකක්. ඉතින් කාලෙකින් වීඩියෝ එකක් ගෙනත් බැලුණා. ඉතින් අද අරන් ගන්න තියෙනවා ඔයාලට අලුතෙන්ම earn කරන්න පුළුවන් USDT කියන coin එක earn කරන්න පුළුවන් අලුත්ම site එකක්. ඉතින් මේ වගේ site මම ඉස්සෙල්ලත් ගෙනල්ලා තියෙනවා. ඔයාලා USDT TRX වගේ site daily earn කරන්න පුළුවන් site එකක්. ඉතින් මේකත් ඒ වගේම daily USDT කියන coin එකෙන් ඔයාලට earn කරන්න පුළුවන් අලුත්ම site එකක්. ඉතින් මේ site එකේ වැඩ කරනදී සම්පූර්ණයෙන් ඔයාලට බලන්න පුළුවන් වීඩියෝ මැද ඒකෙන්ද වීඩියෝ එකේ දිගටම එකතු වෙලා කියලා මතක් කරනවා. ඒ වගේම වීඩියෝ යන කලින් පුංචි මතක් කිරීමක් කරන්න කැමතියි. ඔයා තාමත් අපේ channel එකත් එකතු වෙලා නැත්නම් ඔයාලට පුළුවන් දැම්ම පහළ තියෙන subscribe button එක click කරලා මේ වගේ emoney content බලන්න අපේ channel එකත් එකතු වෙන්න. ඉතින් මේ වගේ content මම හැමදාමත් අපේ channel එකෙන් දානවා. ඉතින් ඔයාලට පුළුවන් subscribe කරලා bell icon එකත් all කරලා තියලා මේ වගේ emoney content හැමදාමත් බලන්න. අපි එහෙනම් යන් අද වීඩියෝ එකට. හරි මම අද අරන් තියෙන USDT.London කියන site එක. ඉතින් මේ site එක ඔයාලට අලුතෙන්ම රිලීස් වුණ site එකක්. ඉතින් මේ site එක ඔයාලා හරි සරලව වැඩ කරගෙන යන්න තියෙන්නේ. ඉතින් මේ site එකේ තාම payment කටයුතු හොඳට කරගෙන යනවා. ඉතින් ඔයාලා හැමදාමත් කියනවා වගේ මේ වගේ investment site වල risk එක තියෙන හින්දා ඔයාලා පොඩි ගාණක් invest කරලා විතරක් වැඩ කරනවා නම් විතරක් වැඩ කරන්න නැත්නම් ඔයාලා ළඟ ලොකු ගාණක් නැත්නම් ඒ තියෙන ඔක්කොම මේක invest කරලා risk එකක් කරන් බොරුවට loss වෙනට වඩා හොඳයි වැඩ නොකර ඉන්න එක. ඉතින් ඒක හැමදාමත් මම වීඩියෝ මැදදී මතක් කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ site එක register වෙන්න මම comment section එකේ pin comment එකේ පළවෙනි link එක දාලා තිනවා. මේ site එකට එන link එක. ඉතින් ඔයාලට පුළුවන් මෙතන phone කියන තැනට ඔයාලා use කරන phone number එක 01 දෙන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතන password කියන තැනට ඔයාලා කැමති password එක strong password එකක් දෙන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතන secret password කියන තැනට උඩ දුන්න password දෙන්නත් පුළුවන්, කිසිම ප්‍රශ්නයක් නැහැ. මෙතන invite code එකට මගේ link එකෙන් ආවොත් ඔටෝම ඔයාලා code එක වැහලා තියෙයි. ඊට පස්සේ මෙතන තියෙන sign up කියන button එක click කරන්න. ඉතින් මම දැන් account එක හදන් තියෙන හින්දා මම දැන් sign in වෙලා ඉන්නවා. හරි account එකට sign in ගම ඔයාලා මේ වගේ interface එකක් වෙන්න. ඉතින් ලොකු විස්තරයක් තියෙනවා site එක පිළිබඳව. ඉතින් මේවල Telegram group එකට, Telegram channel එකට සහ customer service වගේ WhatsApp numbers link වගේ ඔක්කොම දීලා තියෙනවා. ඉතින් මේගොල්ලෝ investment plan ගැනත් ඒගොල්ලෝ පැහැදිලි කරලා දෙනවා. ඉතින් මෙතන අපිට minimum investment තියෙන මෙතන බින්දුව තිබ්බට USDT 5යි නම් USDT 5යි නම් USDT 5000 නිකන් daily minimum 130ක් 103ක profit එකක් හම්බෙනවා. ඉතින් මෙතන ලොකු plans මම recommend කරන්නේ නැහැ. ඉතින් මේවා ගැන බලන්න ඕනෙත් නැහැ. ලොකු plans වලට යන්න ඕනේ. ඉතින් මෙතන referral income ඔක්කොම මේ site එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් පළවෙනි level එකට 10ක්, දෙවෙනි level එකට 5ක් සහ තුන්වෙනි level එකට 2 වගේ referral income එකක් දෙනවා. ඉතින් එහෙම තමයි ඒගොල්ලෝ deposit කරන ගාන අනුවත් ඔයාලට income එකක් එනවා. එහෙම තමයි site එකේ withdraw මෙතන පළවෙනි details ටික බලන්න. ඉතින් site interface එක සාමාන්‍ය මේ දෙන්න අපිට ඉතින් USDT 200ක balance එකක් ඔයාලට add වෙනවා මේ account එකට. ඉතින් අපි මුලින් බලන්න මෙතන trading කියන section එකක් තියෙනවා. අන්න ඒකට යනවා. ඉතින් මේන්න මේකට ඔයාලට දවසට 103 ගානේ add වෙනවා. ඔයාලා main balance වල මේකට investment එකක් දාලා account එක activate කරගත්ත ගාම ඔයාලා USDT 200ට add වෙනවා amount එක. ඒ amount එකට මෙන්න මේ 103 add වෙලා පැය 4ට මේක ඔයාලට claim කරන්න මුලින් තාම පැය 4ක් ගිහින් නැහැ. ඉතින් ඒක තමයි මේ site එකේ පළවෙනි option එක earn කරන. හරි ඉතින් මේ site එක පහළට ගියාම පේනවා ඉතින් මේකට details බලන්න පුළුවන්. ඉතින් profit කොච්චර තියෙනවද, members ලා කොච්චරක් ඉන්නවද, partners ලා වගේ details උත් තියෙනවා. ඉතින් මම හැමදාමත් කියනවා වගේ ලොකු විශ්වාසයක් තියෙන නැතුව අපිට අඩුම ගාණක් invest දාලා අපිට earn කරන්න යන්න පුළුවන් නම් විතරක් වැඩ කරන්න. අපිට අනිත් details වැඩක් නැහැ. මොකද මේ site කොච්චර කල් run කරයිද කියලා කාටවත් හරියටම කියන්න බෑ. ඉතින් අපි බලමු මේ site එකේ කොහොමද deposit එක දාලා වැඩ කරන් යන්නේ. ඉතින් මෙතන මෙන්න මේ පොඩි ඉරිකා තුන තියෙනවා. අන්න ඒක open කරන්න තියෙන. ඉතින් මෙතන balance එක පේනවා අපේ. මෙතන recharge කියලා button එකක් තියෙනවා. අන්න ඒක දැන් click කරගන්නවා මම. මෙතන recharge කියන තැනට මෙතන ඔයාලා address එක generate වෙනවා. ඒගොල්ලෝ site එකලා ඉතින් withdrawal deposit එක විනාඩි 5ක් 10ක් අතර එනවා කියලා තියෙනවා. minimum investment එක TRX USDT 5න් තමයි තියෙන්නේ. ඉතින් මෙතන TRC20 blockchain එකේ තියෙන USDT තමයි එවන්න ඕනේ. මෙතන copy link වලට link එක copy කරන්න පුළුවන්. මෙන්න මේ code එක copy කරන් ඔයාලා ඕනම exchange එකකින් මේකට send කරන්න තියෙන ඉතින් මෙතන recharge complete කියන button එක click කරන්න තියෙන. recharge එක දුන්නාට පස්සේ එහෙම තමයි මේක recharge එක successfully අපි දාගන්නේ. හරි recharge දැම්මම ඔයාලා මෙන්න මෙතන home එකේ මෙතන amount එක add වෙලා පෙන්නයි. ඉතින් මෙතන wallet balance වල උදාහරණයක් වශයෙන් ඔයාලා USDT 10ක් add deposit කරුවොත් මෙතන USDT 210ක් විතර පෙන්නයි. ඉතින් ඒකෙන් ඔයාලට 103 ගානේ දවසට claim කරන්න පුළුවන්. ඉතින් එහෙම තමයි මේකේ ඕගොල්ලෝ deposit එක සාර්ථකව දාගන්නේ. හරි ඊට පස්සේ තමයි මෙතන exchange කියලා section එකක් තියෙනවා. අන්න ඒකට ගිහින් අපිට පුළුවන් අපේ promotion account එකේ තියෙන ඒවා මේකට exchange කරන්න, basic එකේ තියෙන ඒවා promotion account එකට exchange කරගන්න. ඒ වගේ steps කීපයකුත් මේගොල්ලෝ දීලා තිනවා. ඉතින් මෙතන මේගොල්ලෝ conditions වගේක් දීලා තිනවා. මෙතන exchange කරනකොට අවශ්‍ය වෙන
හරි අපි බලමු මේ site එක කොහොමද සාර්ථක withdrawal එකක් දාගන්න කියලා. ඉතින් මම මෙතන මෙන්න මේ පොඩි පැච් තියෙන icon එක on කරලා මෙතන withdraw කියන බටන් එක click කරනවා. ඉතින් withdraw කියන බටන් එක click කරනකොට මෙතන account type එක ඔයාලා promotion account නම් promotion account, basic account නම් basic account අන්නේ click කරලා මෙතන withdrawal amount එකට ඔයාලා කැමති amount එකක් දීලා මෙතන address එකට ඔයාලට දෙන්න තියෙන්නේ USDT address එක දීලා මෙතන secret password දීලා මෙන්න මෙතන fee එකක් කැපෙනවා 100ක ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට පේනවා transfer කියන බටන් එකත් click කරන් තියෙන. ඉතින් ඔයාලා withdrawal එක වෙනවා. ඉතින් 24 hours වලින් withdraw වෙනවා. මෙතන මේක තමයි මම ඔයාලට ඉස්සර පෙන්නුවේ exchange කියන section එකේ මෙන්න මේ receive interest කියන එක ඔයාලා බලන්න පුළුවන්. ඉතින් එහෙම තමයි site එකේ withdrawal එක දාන්න. ඉතින් මෙතන address එක දීලා හරියට දාන්න තියෙන. ඉතින් ඔයාලට මේකේ minimum investment TRX USDT 5 තියෙන. ඉතින් ඔයාලට හිතනවා නම් විතරක් මේ profit ගන්න පුළුවන් කියලා ඔයාලට පුළුවන් investment එකක් දාලා මේක වැඩ කරන්න යන්න. ඉතින් තාම site එක payments කටයුතු කරනවා. තාම site එක අලුත් මේ site එක. ඉතින් අපි බලමු මේකේ කොහොමද ඔයාලා referral link එක හරහා මේකේ මුදල් උපයන්නේ කියලා. ඉතින් මෙතන share කියලා බටන් එකක් තියෙනවා. අන්න එක මම ක්ලික් කරගන්න. ඉතින් මෙතන share කියන section එකට ගියාම මෙතන ඔයාගේ referral link එක generate වෙනවා automatic. මෙතන copy link කිය ගම ඔයාලා link එක copy වෙනවා. ඉතින් මෙතන තියෙනවා මේ දවස්වල මේගොල්ලෝ offers තියෙනවා referral link referral එක හරහා ඔයාලා අපි share කරලා කට්ටිය join වෙනවා. අපිට කොච්චරක් income එකක් ගන්න පුළුවන්ද කියලා. ඉතින් අපිට ඒගොල්ලෝ deposit කරන amount එක අපේ promotion account එකට වැටෙන්නේ. අන්න එක අපිට directly ඒ වෙලෙම withdraw කරන්න පුළුවන් කියලාත් මේකට සඳහන් කරලා තියෙනවා. එහෙම තමයි site එකේ සම්පූර්ණ විස්තර වැඩ කරන්නේ. හරි ඉතින් අද වීඩියෝ එක හදන්නේ ඔයාලා USDT.London කියන site එකෙන් කොහොමද USDT coin එක earn කරන්න කියලා. ඉතින් මේ වගේ videos ඔයාලා දින බලන්න පුළුවන්. channel එක subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. ඉතින් වීඩියෝ තේරුම් නැත්නම් තියෙනවා ඔයාලට පුළුවන් comment section එකේ comment එකක් දාලා තේරුම් දැනගන්න. ඉතින් ඔයාලට පුළුවන් අපේ channel එකේ Telegram group එකට join වෙලා Telegram channel එකට join වෙලා අලුතෙන්ම දාන airdrops ගැනත් update වෙන්න. ඉතින් හැමදාමත් අලුතෙන්ම දාන එන airdrops emoney sites ගැන අපේ Telegram channel එක update කරනවා. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බෙන්නතුරු ඔබට සුබ දවසක්.